දන්නවද? අපි මේ ජීවිත කාලේදී අපේ ජීවිතවලට එක එක විදිහේ මිනිස්සු අපේ ජීවිතේ විසින් අපිට මුණ ගැසෙනවා. හැබැයි අපි දැනගන්න ඕන අපිට මේ මුණ ගැහෙන කෙනා අපිට ගැලපෙනවද කියන එක. මොකද එහෙම නැත්තම් අපිට අපේ ජීවිතය මුළුමනින්ම වරදිනවා මිත්‍රයා. දන්නවද? වැරදි බස් එකකට ගොඩ වුණොත් අපිට වහින්න වෙන්නේ වැරදි නවතැන් වලදී. මිත්‍රයා, මේක ඔයාගේ ජීවිතය. මේකේ තියෙන වගකීම සම්පූර්ණයෙන්ම ඔයාට. ගවාਰਾ।